අජානීය ඉස්කූටර තුරඟා පිට වඩිනා කුමාරියනි වාත වේගයෙන් නිගිලෙනු කොතනා. බදා හිමි දෙවුර එසවි පුරවර සිරි බලනා විලාසයට උඹේ කිරුළ බිම වැටෙයිද හිතුණා. සූසැට ශිල්පය ඉගෙන පාරගතව ගියනා පාරේ වැඩට හවුල් වෙන්න උදැල්ල මට ලැබුණා. බලන්නකො වෙලා තියෙන්නේ. මහා මාර්ග දෙපාර්තමේන්තුවෙලු රස්සාව හම්බුනේ. ඉගෙනගෙන අන්ත අවසානයේ රස්සාව හම්බුනේ මහා මාර්ග දෙපාර්තමේන්තුවේ. දාඩිය දෙකාංශයෙන් දාගෙන සූකුළු අව්වේ වැඩ කරනවා. ඔය අතර වාරේ.